හා ඉතින් ඔන්න බණ්ඩා අද ඇවිල්ලා ඉන්නේ වැල්ලවත්තේ තියෙන බිරියානිවාලා රෙස්ටුරන්ට් එකට. මේක තියෙන්නේ වැල්ලවත්ත WS සිල්වා මාවතෙන් ඉඳලා එද්දී තියෙනවා හැරෙද්දිම ශ්‍රී සුවිසුද්ධාරාම මාවත කියලා. ඒකේ හැරිච්ච ගම තමයි මේ බිරියානිවාලා රෙස්ටුරන්ට් එක තියෙන්නේ. ඉතින් මේකේ ස්පෙෂල් වෙලා තියෙන්නේ බිරියානි වලට ඒකේ ස්පෙෂල් දේවල් තියෙනවා වටු වලින් තියෙනවා Quail වලින්. ඉතින් මේක කියන්නේ කාඩා බිරියානි කියලා. ඉතින් ඒ වගේම තමයි Pani Puri, Dahi Puri, ඒ වගේම තමයි kebab ස්වර්ග, ඒ වගේම තමයි North Indian dishes ගොඩාක් තියෙනවා. ඉතින් නම් මතක් වෙද්දිත් මම කටට කෙලෙනවා එච්චරටම. අපි හැම දෙයක්ම කන ගමන් කතා කරමු. ඉතින් බණ්ඩා ආව ගම කැම ජාති ටික දැන් ඕඩර් කරගෙන තියෙන්නේ. මම උගලන්න කියන්න මම මොනවද ඕඩර් කරගත්තේ කියලා. ඉතින් මම මෙතනින් පටන් ගන්නම්. මේ තියෙන්නේ Dahi Puri, ඊට පස්සේ මේ තියෙන්නේ fried Kada. ඉතින් ඒකට මීන්චි වලින් මීන්ට් වලින් පොඩි තියෙනවා ඩිප් එකක් තියෙනවා. ඒ වගේම තමයි මේ තියෙන්නේ Pani Puri, මේකට පානි දෙකක් අපිට ඇදලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ chicken tikka, මේකත් kebab එකක්. ඊට පස්සේ මේ තියෙන්නේ paneer kebab එකක්, මේකත් paneer tikka එකක්. ඉතින් මේ තියෙන්නේ beef tikka එකක්. දැක්කට පස්සේ පේනවා හොඳට මේකත් kebab එකක්, හොඳට grill වෙච්ච kebab එකක් තියෙනවා. ඊට පස්සේ අපිට beef samosa. ඊට පස්සේ මේ තියෙන්නේ beef malai boti. මේ වගේ ස්ටාර්ටර්ස් ගොඩාක් එක තමයි බණ්ඩා දැන් මේ ස්ටාර්ට් කරන්න හදන්නේ බිරියානිවාලා එකේ ෆුඩ් ජර්නි එක. ඉතින් මට ඩ්‍රින්ක්ස් වල තියෙනවා මැංගෝ ජූස් එකක් තියෙනවා, ඒකම තමයි මැංගෝ ලැස් එකක් තියෙනවා. අපි නම් try කරලා බලමු. ඉස්සෙල්ලා මම පටන් ගන්නේ Dahi Puri එකෙන්. හොඳ ටේස්ට් එකක් තමයි, පොඩි සවර් ටේස්ට් එකක් තියෙනවා. මේක ටැමරින් තියෙනවා, ඒක තමයි කර්ඩ් ටොමැටෝ, ඒක තමයි මසාලා පවුඩර් හැම දෙයක්ම මික්ස් වෙලා තියෙනවා. ඉතින් මේ ස්පයිසි ටේස්ට් එකත් එක සවර් ටේස්ට් එකේ හැම දෙයක්ම හොඳට දැනෙනවා නියමයි. ඉතින් ඒක කාලා බලමු නේ. ඉතින් මේ තියෙන මගේ පානි පූරි එක අපි ඒක ළඟට ගමු. ටැමරින් මින්ට් ඒව ඇඩ් කරගත්තා. අපි try කරලා බලමු. නියම ස්පයිසි ටේස්ට් එකක් තියෙනවා. ඇත්තටම හොඳ පෝෂන් එකක් තියෙන මේ Dahi Puri, Pani Puri හැම එකකම පෝරිස් 6ක් ඇඩ් වෙනවා. ඉතින් ඇත්තටම හොඳ ටේස්ට් එකක් තියෙනවා. ඉතින් දැන් සමහර කල කට්ටිය මේ ස්ට්‍රීට් ෆුඩ්ස් වලටම යනවා මේ try කරලා නැහැ කියලා Pani Puri, Dahi Puri වගේ දේවල්. ඉතින් ඔයගොල්ලන්ට බිරියානි වාලකට ආව හොඳ තමන්ට ආසයි විදිහට try කරන්න පුළුවන්. නියම හොඳ ටේස්ට් එකක් තිබේ ඒකේ. ඉතින් අපි දැන් යන්නේ samosa try කරන්න. ඉතින් මේක ස්ටාර්ට් එකක්. මේගොල්ලන්ගේ chicken samosa තියෙනවා, beef samosa තියෙනවා. ඉතින් මම මගේ order එකට දාගත්තේ beef samosa. අපි try කරලා බලමු කොහොමද කියලා. අපිට sauce එකකුත් ලැබෙනවා. මම ඉස්සෙල්ලාම හොඳ crunchy කරන හොඳ crispy කර තියෙනවා. මේ samosa wow සද්දේ කරස් කරස් ගන්න නියමයි. ඉතින් දැන් අපි යන්නේ මේ තියෙන meat items වල. ඉතින් මෙතන ස්පෙෂල්ම දේ තමයි මේ Kada, fried Kada නැත්නම් මේ Quail වටු කියන එක. ඉතින් මේක පුංචි කුරුල්ලෙක් වුණා දැක්කට පස්සේ පේනවා නේද? හොඳට මේක fry කරලා තියෙනවා. අපි try කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඇත්තටම මම අහලා මේ වටු මේ Quail වල skin එකට අපේ hair එකට ඒ වගේ තමයි cancers වලට fight කරන මේකේ ගොඩක් benefits තියෙන meat එකක් තමයි මේක. ඉතින් ඇත්තටම මේ Quail කියන එක වටු කියන එක ගොඩක් meaty item එකක්. මේක හොඳට කියන්නේ bone එකට වඩා ගොඩක්ම තියෙන්නේ meat එක. හොඳ juicy කර දෙනවා මේ meat එක. හොඳට season ලා තිනවා. mince එකත් එක්ක mix කරගමු. ඉතින් අතරම චිකන් වගේම තමයි ඊට වඩා පොඩ්ඩක් වෙනස් ටේස්ට් එකක් තියෙනවා. මේක පොඩි ඩිෆරන්ට් එකක් තියෙනවා. ඉතින් මේවා හැමදාම ගන්න බෑ. ඉතින් ඔයගොල්ලන්ට බිරියානි වාලයකට ආව ඔයගොල්ලන්ට මේක try කරලා බලන්න පුළුවන්. හරි ඉතින් දැන් අපිට ඉතුරුලා තියෙන අනිත් තියෙන meat items එක. ඉතින් මෙතන තියෙනවා මේක නම් meat නෙමෙයි. මේක paneer tikka paneer එකක් තියෙනවා. ඒක තමයි chicken tikka තියෙනවා. ඒ වගේම beef tikka ඊට පස්සේ තියෙනවා
Malai, beef, Boti එකක් තියෙනවා. හරි අපි try කරලා බලමු කොහොමද කියලා. ඉතින් අපිට තව තියෙනවා mango lassi එක. Cheers. ඉතින් Instagram එකේ මම ගොඩක් දැකනවා girls රේම ඇවිල්ලා මාරාසම් මගේ bulb එකේ drinks ගන්නවා. ඉතින් මේකේ තව sweet lassi ඒ වගේ තමයි salted lassi ඒ වගේ ගොඩක් જાති වෙන drinks. ඉතින් අතර හොඳ taste එකක් තියෙනවා නියමයි. හරි ඉතින් අපි ඉස්සෙල්ලාම පනීර් එකෙන් වැඩි ස්ටාර්ට් කරමු. හොඳට ග්‍රිල් වෙච්ච පනීර් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ වෙජිටේරියන් නම් දුක් වෙන්න එපා. එන්න මෙහෙ තියෙන හොඳට පනීර් ටික්කා තියෙනවා. හොඳට ග්‍රිල් වෙච්ච හොඳ ෆ්ලේවර් එකක් තියෙනවා. හරි දැන් අපි try කරලා බලමු කොහොමද chicken tikka එක කියලා. හොඳ grill වෙච්ච chicken tikka ඉතින් අතරම හොඳ aroma එකක් තියෙනවා මේකේ. හොඳ smoky flavor එකක් තියෙනවා. හොඳට marinate කරලා තියෙනවා මේක. හරි අපි ඉතින් යනවා mango juice එකෙන් යන් ඊට පස්සේ beef tikka and beef malai boti එකට. මේ තියෙන beef tikka එක. ඉතින් මේකේ තියෙන pieces 1 2 3 4 5 6ක්. මේකේ මේ starters හැම දෙයකම 6 6 තමයි ඉන්නේ. samosa එකේ ඉන්නේ 3යි. අනිත් හැම එකකම pieces 6 ගානේ ආවා cubes 6 ගානේ. මේ තියෙන kebab එකේ ගත්ත හොඳට grill කරපු beef tikka. ඉතින් මේ තියෙන starters වලින් මගේ ෆයිනල් අයිටම් එක. ඉතින් මේක තමයි beef malai boti කියන එක. ඉතින් අපි try කරලා බලමු කොහොමද කියලා. අර ටික්ක එකත් එක්ක කාලා මේකද මේ වෙනස්ම ෆ්ලේවර් එකක් තියෙන්නේ. green color ටික dark color එකක් තියෙන්නේ. අපිට coriander leaves එක තමයි mint chili leaves එක කොගෙම පොඩි combination එකක් දැනනවා මේ ෆ්ලේවර් එක දැනනවා. ඉතින් තව මෙනු එකේ තියෙනවා බිරියානි තියෙනවා. ඒ වගේම තමයි තව ඩෙසර්ට්ස් වර්ග, ජූස් වර්ග තියෙනවා. අපි try කරලා බලමු මේ හැම දෙයක්ම. එහෙනම් මම මේ දෙක කාගෙන යනවා. මේ Biryaniwaala එකේ ඕන අපේ ඉම්රාන් ඉන්නේ. ඉතින් ඉම්රාන් කියනවා වගේ මේ වෙනස්ම විදි items ගොඩක් එක්ක මේ පටන් ගත්ත වැඩේ ගැන. ඔව් අපි ගාව ඉතින් මේ authentic Indian biryani range එක තියෙනවා. මේ special biryani එක අර වටු biryani. වටු biryani එකක් තියෙනවා ඒගොල්ලන්ගේ. ඔව් වටු biryani තියෙනවා, mutton biryani තියෙනවා. chicken biryani තියෙනවා. ඒතර කොහමද vegetarian එක්කෙනෙක් කවුරුත් තියෙනවා ඒගොල්ලන්ගේ range එක. vegetarian paneer tikka biryani එක තියෙනවා බණ්ඩා. වෙන මේ veg biryani එකක් තියෙනවා. ඉතින් මොනවාද මට recommend කරන්නේ? මෙතන මේන් එනවා නම් බිරියානි තමයි රෙකමෙන්ඩ් කරන්නේ. හැබැයි අපි ගාව දැන් නාන් අයිටම්ස් උත් අද කරි සුප් දැන් දාලා තියෙනවා. ඒකත් උගලන් try කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ ඩෙසර්ට්ස් අයිටම් එකක් මම දැක්කා වෙනස් විදිහේ නම් ටිකක් තියෙනවා. මොනවාද මේ දේවල්? ඔව් අර කුල්ෆි තියෙනවා අපි ගාව. කුල්ෆි තියෙනවා. මක්ක එක දාපු කුල්ෆි එක තියෙනවා. වෙන අපි fresh hot jalebies මෙතන fry කරනවා. jalebies. හරි. fresh ගන්න පුළුවන්. fresh ගන්න පුළුවන්. වෙන අපේ sweet pan තියෙනවා. ඒක ඔක්කොම කෑම ඉවර කරලා පස්සේ කන්න පුළුවන් ඔයාලට. නියමයි. කොහොමද ගෙන්නේ? බුලත් කොලේ දාලා මේ රැප් කරලා එනවා. වාව් බුලත් කොලේ දාලා රැප් කරලා තියෙනවා. මේක try කරලා බලමු නම් වීඩියෝ එක එන්න එකේදී. හරි. ඉතින් වටු බිරියානි වගේ මටන් බිරියානි එන අපි try කරලා බලමු මේ දේවල්. හරි. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්න වාගේ මේ මොනවාද ඩෙලිවරි හිම තියෙනවද මෙතන? ඔව් අපි ඉන්නවා UberEats PickMe එකේ ඉන්නවා. වෙන කෝල් කරලා ඕඩර් එක ප්ලේස් කරලා අපිට ඩෙලිවර් කරන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ මේ මොකද මේ අර ඔරිජිනල් Biryaniwaala කියන නේම එකට. Biryaniwaala එකේ දෙකක් තුනක් වගේ දැන් ඇරලා තියෙනවා. අපි තමයි ඔරිජිනල් එක තමයි ඔරිජිනල් එක කියලා අපි කියන්නේ. හරි. ඉතින් හොඳ ටේස්ට් එකට හොඳ ක්ලීන් එකට කෑම ගන්න ඕන නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඔරිජිනල් Biryaniwaala එකට තමයි කතා කරන්න ඕනේ එන්න ඕනේ. හරි. එහෙනම් මම try කරලා බලන්න ඔයාගේ අර බිරියානි ටික. Thank you. හරි. ඉතින් අපේ ඉම්රාන් මට රෙකමන්ඩ් කරා try කරලා බලන්න කියලා මේගොල්ලන්ගේ තියෙන මේ ස්පෙෂල් බිරියානි තුනක්. ඉතින් එකක් තියෙනවා මේ කාඩා බිරියානි එක. ඊට පස්සේ අනිත් එක මේ තියෙන chicken tandoori chicken බිරියානි එක. ඉතින් මේ තියෙන මටන් බිරියානි එක. ඉතින් මේ තුන මේ තියෙන
ෆාස්ට් මූවින් අයිටම්ස් එක. ඉතින් ඒ වගේම තමයි ස්පෙෂල් මතක් කරන්න ඕනේ. දැන් බිරියානි වාලකෙන් පස්සේ ඔරිජිනල් බිරියානි වාලක තියෙන මේ බැල්ලවත්තේ. ඉතින් ඒකට આવොත් තමයි උලන්න මේ වගේ මේ බිරියානි ඒ වගේ මාර බණ්ඩ try කරලා වගේ ස්ටාර්ටර්ස් ඒ වගේ දේවල් try කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් එන්න ඇවිල්ලා මේ vibe එකත් පොඩ්ඩක් enjoy කරන්න මෙහි ඇවිල්ලා Instagram එකට Facebook එකට ලස්සන ෆොටෝ එකක් දාලා මේ කෑම කාලා බලන්න. නියමයි. අපි එනම් වැඩි කතාවක් ඕනේ try කරලා බලමු ඉස්සෙල්ලාම කොහොමද මේ Quail Biryani එක කියලා. අතන හොඳ aroma එකක් තියෙනවා මේ බිරියානි එකේ. try කරලා බලමු කොහොමද කියලා. මම දැක්කට පස්සේ පේනවාදී හොඳ mix වෙච්ච හොඳ colors දෙක තුනකින් තියෙන මේ බිරියානි එක. wow. හොඳට ඩම් වෙච්ච බිරියානි එකක්. එහෙම ඇත්තටම හොඳට කාඩමන්, සිනමන් මේ හැම දෙයකම aroma එක එනවා මට හොඳට. ඉතින් අපිට රයිත් එකකුත් තියෙනවා. හොඳට මේ ස්පයිසස් ඒ මසාලා ටේස්ට් හොඳට ස්ප්‍රෙඩ් වෙලා තියෙනවා මේ බිරියානි එකේ. නියමයි මං කිව්වා වගේම මුළු බිරියානි එකේම හොඳට ස්ප්‍රෙඩ් වෙලා තියෙන මේ මසාලා ටේස්ට් එක. හොඳට සීසන් වෙච්ච රයිස් එක. නියමයි. ඉතින් මේ තියෙන්නේ තන්දූරි චිකන් බිරියානි එක බිරියානිවාලා එක. ඉතින් මගේ තයි පීස් එක තියෙනවා. ඊට පස්සේ අපිට මේකට ඇඩ් වෙලා තියෙනවා හොඳට බිරියානි පෝෂන් එක. ඉතින් මේ බිරියානි එක ඇත්තටම එක්කෙනෙක්ට හොඳ පෝෂන් එකක්. හොඳට බඩ පිරෙන්න කන්න පුළුවන්. හොඳට ග්‍රිල් වෙච්ච තන්දූරි චිකන් එකක් තියෙනවා. ඒ ස්පයිසස් වල මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල ඒ තියෙන ටේස්ට් එක නියමටම දැනෙනවා. හරි ඉතින් මේ තියෙන මගේ මටන් බිරියානි එක. දැන් අතරම හොඳ මටන් පෝෂන් එකක් තියෙනවා. හොඳ මටන් කියුබ්ස් තියෙනවා. හොඳ ටෙන්ඩර්නස් එකට තියෙනවා. මේ හොඳට බෝන් එකෙන් හොඳට ගැලවිලා යනවා මේ මටන් එක. දැක්කම පේනවා ඇති. වා හොඳ ජූසි එකට තියෙන මටන් එක. fried onions දාලා ඊට පස්සේ green peas ඒ වගේම තමයි coriander leaves වගේ දාලා තමයි මේ garnish එක තියෙන්නේ. ඉතින් මේ හැම දෙයක් එක්කම අර spices cinnamon cardamom හැම දෙයක් mix වෙලා හොඳ taste එකක් තියෙනවා. මගේ naan රොටි එකත් වුණාවා. ඉතින් naan එක මට තියෙනවා butter chicken ඊට පස්සේ තව ජාති ගොඩක් තියෙනවා. අපි නම් ඒව try කරලා බලමු කොහොමද කියලා. ඊට පස්සේ බිරියානි එක ආයිත් මම මේ ඔක්කොම ටික කාලා තමයි මෙහෙන් යන්නේ. ඉතින් බණ්ඩ දැන් අර බිරියානි එක try කරලා තියෙන. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම බිරියානි වාලේ කරන්නේ. ඒතර ඔයගොල්ලන්ට අර වගේ මටන් බිරියානි ඒ වගේම තන්දූරි චිකන් බිරියානි ඊට පස්සේ ඔයගොල්ලෝ කාලා නැතුව ඇති අනිත් තැන් වලින් අර කාඩයි බිරියානි කියන එක වටු Quail බිරියානි එක. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ස්පෙෂල් බිරියානි try කරන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳට ස්පයිසස් එක හැමදාම හොඳට ස්ප්‍රෙඩ් වෙලා තියෙනවා. හොඳ ටේස්ට් එකක් තියෙනවා. අනිවාර්යෙන් ඒවා try කරලා බලන්න. ඉතින් මේ තියෙන naan රොටි. ඉතින් මම මේකට මගේ butter chicken එක add කරගෙන තමයි දැක්කට පස්සේ ආසිතනවා මේක. හොඳ thick එකට තියෙන gravy එකක්. ඊට පස්සේ මම add කර ගන්නවා liver curry එක. අපි try කරලා බලමු නම් කොහොමද කියලා. ඉස්සෙල්ලා මම butter chicken එකත් එක try කරන්නේ. superior. ඉතින් liver curry එකත් එක try කරලා බලමු කොහොමද මේ naan එක කියලා. හරි ඉතින් බණ්ඩා ඉන්නේ ඔරිජිනල් බිරියානිවාලා රෙස්ටොරන්ට් එකේ. ඉතින් මේක තියෙන්නේ වැල්ලවත්තේ WS සිල්වා පාරේ එනකොට තියෙනවා ශ්‍රී සුවිසුද්ධාරාම කියලා පාරක් තියෙනවා. ඒ හැරිච්ච ගම තියෙනවා ලස්සනට ලයිට්ස් වලින් තියෙනවා බිරියානිවාලා කියලා. ලොකු වේරියේෂන් නැති නේ. ඔයගොල්ලෝ එන්න. හොඳ මෙනු එකක් තියෙනවා, ඇඩ්-ඔන්ස් තියෙනවා, ඩ්‍රින්ක්ස් වර්ග තියෙනවා. හරි ඉතින් දැන් තියෙන්නේ මගේ ඩෙසර්ට්ස් අයිටම් වලට තමයි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ තියෙන ජලෙබ්බි. ඉතින් මේක අපි නිකන් සාමාන්‍යයෙන් දකින පැණි වල තියෙන්නේ. ඒ වගේ අයිටම් එකක් තමයි මට පේන්නේ.
මම හිතන්නේ හොඳට අර සුගර් සිරප් එකෙන් තමයි කෝටඩ් වෙලා තියෙන උඩ ලේක. අපි try කරලා බලමු කොහොමද කියලා. වෙනස් ඩිසයින් එකක් තියෙනවා. පැණි වල ටේස්ට් එක තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ බොම්බි ස්වීට්ස් වල තියෙන දැකලා ඇති. පැණි වල අන්න ඒ වගේ ටේස්ට් එකක් තියෙනවා නියම. ස්පෙෂල් කියන්න ඕනේ. මොනවාද මේ? ස්වීට් බීලා තියෙනවා. ඉතින් බුලත් වලින් හදපු වෙනස් විදිහේ අයිටම් එකක්. ගෝල්ෆ් එකේ තියෙන බබුල් බුලත් එක නෙමෙයි. මේකත් ඒ වගේ වෙන ස්වීට් ටේස්ට් එකක් තියෙන. අපි මේක අන්තිමට try කරමු. කුල්ෆි ගොඩක් කටි try කරලා තියෙනවා. එක එක තැන් වලින් try කරලා තියෙනවා. ඉතින් මාත් දැන් දෙක තුනකම try කරා. එනකොට මට මුල් කාලේ ඒ අම්බෙච්ච ටේස්ට් එක ඒ අනිත් තැන් වල ලැබුණේ නැහැ. ඉතින් මම විශ්වාස කරනවා බිරියානිවාලා එකෙන් ආයිත් මං ආසම ටේස්ට් එක තියෙන කුල්ෆි try කරන්න පුළුවන් වෙයි කියලා. wow. හොඳට මේකට උඩින් ආමන්ඩ් මික්ස් වෙලා තියෙනවා. මේකත් නියමයි. මේ ජලේබි එකත් නියමයි. අනිවාර්යෙන්ම try කරලා බලන්න. හරි ඉතින් ඔන්න බිරියානිවාලා රෙස්ටුරන්ට් එකේ අපි වීඩියෝ එකේ එන්ඩ් එකට ඇවිල්ලා ඉන්නේ. මේ තමයි මගේ ලාස්ට් අයිටම් එක. ඉතින් ඔයගොල්ලන්ට මතකද මම අද කෑව කැම් ජොති ඔක්කොම ටික. ඉතින් මේ හැම දෙයක්ම ගොඩක් ස්පෙસિෆයි විදිහට හදලා තියෙනවා. ස්පෙෂල් විදිහට හදලා තියෙනවා. මේ හැම දෙයක්ම නෝර්ත් ඉන්දියන් විතර තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් try කරලා බලන්න. මේ තමයි ඔරිජිනල් බිරියානිවාලා රෙස්ටුරන්ට් එක. හරි. එහෙනම් මම ස්වීට් බීරියත් කාලා අද වීඩියෝ එක එන්ඩ් කරනවා. එහෙනම් අපි මේ වගේම තවත් රසවත් වීඩියෝ එකකින් ඊළඟ දවසේ තමු. එහෙනම් කියලා එන්න ජය වේවා.